සුබ දවසක්. අද තියෙනවා ටොයිලට් එක පැත්තේ වැඩක්. ඉතින් අද බොලරෝ එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකේ මේ 12 volt DC out එකට සප්ලයි එන්නේ. මේකට සිගරට් ලයිටර් කියලාත් කියනවා. ඉතින් අපි බලමු ඇයි කියලා. මෙන්න මේ VIP එක ප්ලග් කරාට පස්සේ කිව්වා මේ මූනේ මට හිතෙන්නේ මේකේ ෂෝට් එකක් ඇති කියලා. අපි බලමු මෙතන වෝල්ටේජ් එක එනවද කියලා. දැන් පාකින් ඔන් කරලා තියෙන්නේ. බලමු. හරි මම සොකට් එකට ප්‍රොබ් දෙක තිබ්බා. වෝල්ටේජ් එක නම් පෙන්වන්නේ වෝල්ටේජ් එක එන්නේ. මං හිතන්නේ පියුස් ගිහිල්ලා ඇත්තේ. අපි පියුස් එක පොඩ්ඩක් චෙක් කරමු. මේක මේ පැත්තේ තමයි පියුස් බෝඩ් එක තියෙන්නේ. එතකොට අර මං කලින් කිව්ව හෝන් එක මේකත් වැඩ නැහැ. මම මේකේ ලයින් එකක් තරම් තියෙන්නේ ඒ තැනට යන ලයින් එකෙම තමයි. අපි මේක ගලවගමු. මුලින් මේක ගැන කියන්න ඕන. මේක 12 volt ටෙස්ටර් එකක්. මේක මම ඔන්ලයින් තමයි ඕඩර් කරගත්තේ. මේක මේ ගොඩක් වටිනවා මේක චෙක් කරන්න. මේක ග්‍රවුන්ඩ් එකේ තියලා මේක බැටරි ප්ලස් එක තිබ්බා මේ ලයිට් එක පත් වෙනවා. අපිට පුළුවන් මේක කන්ටිනියස් ටෙස්ට් කරගන්න ලේසියෙන්. පියුස් උනා චෙක් කරගන්න පුළුවන්. අපි මේ පියුස් එකින් එක චෙක් කරගමු. මේ පියුස් එක වැඩ. මොකද මේකේ දැන් මේක මේ පැත්තටනේ කරන්ට් එක පාස් වෙන්නේ. අපි හිතමු මේකේ මේ පැත්තට ඇවිල්ලා මේ පැත්තට පාස් වෙන්නේ නැත්නම් මේක මැදින් කැඩිලා. ඒ කියන්නේ පියුස් එක මේ ඩිස්කනෙක්ට් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ පියුස් එක ගිහිල්ලා. අපි බලමු දැන් කොයි පියුස් එකට ගිහිල්ලා තියෙන්නේ කියලා. මේක ගලවන්න ඕනේ නැහැ. මෙන්න මේක ස්ටාර්ට් කරොත් තමයි මෙතන සප්ලයි එනවා. ඒක දෙපැත්තටම නැත්තේ. දෙපැත්තට නැතන ප්‍රශ්නයක් නැහැ. හැබැයි එක පැත්තකට ඇවිල්ලා අනිත් පැත්තට යන්න නැත්නම් අවුලක් තියෙනවා. ඉතින් අපි එකින් එක චෙක් කරයියා. මේකෙන් පියුස් ගලවන්න ඕනේ නැහැ. මෙහෙම තියෙද්දිම චෙක් කරගන්න පුළුවන් ලේසියෙන්ම. මට හිතන්නේ ලෙඩේ හවු වුණා. හොඳට බලන්න මේ පැත්තට එනවා. මේ පැත්තට නැහැ. ආයි බලන්න. මේ පැත්තට එනවා. මේ පැත්තට නැහැ. ඒ කියන්නේ මේ මැදින් ඩිස්කනෙක්ට් වෙලා තියෙන්නේ. අපි අනිත් පැත්ත බලමු. හරි මේ රතු පාට එක තමයි අවුල තියෙන්නේ. ඉතින් අපි මේක මාරු කරගමු. මේ තියෙන්නේ පරණ එක. මේ තියෙන අලුත් එකයි. මේක රිප්ලේස් කරන් බලමු. පොඩ්ඩක් ඔෆ් කරගමු. ෆියුස් එක ඇටච් කරගත්තා. ඉතින් දැන් ඔන් කරලා බලමු. අපි බලමු මේ පැත්තට එනවද කියලා දැන්. හරි. ඔයගොල්ලන්ට පේනවා දැන් දෙපැත්තටම එනවා. කියන්නේ පියුස් එක තමයි පිච්චිලා තියෙන්නේ. අපි කලින් මේක වැඩ කරේ නෑ. මොකද ඒකෙන් තමයි සප්ලයි අරන් තිබ්බේ. අපි යමු එහා පැත්තට. දැන් මේ තියෙන ෆෑන් එකට ප්ලග් කරන් බලමු. ප්ලග් සොකට් එක. හරි. අපේ වැඩේ සාර්ථකයි. ඉතින් පියුස් එක තමයි පිච්චිලා තියෙන්නේ. ඒකෙන් මේ තියෙන ලයින් දෙකම අති ඔෆ් වෙලා තිබ්බා. ඉතින් පියුස් එක මාරු කරාම හරි ගියා. ඉතින් ඔච්චරයි. ඉතින් මම මේ ටෙස්ටර් එක ගැන වෙනම වීඩියෝ එකක් ගේන්නම්. මේක කොහෙන්ද ගන්නෙ? මොකද ගොඩක් වාසි මේක. වාහනේ ඕන ට්‍රබල් ෂූට් එකක් හොයන්න පුළුවන් මේකේ. මේකේ මම උඩින් දාන්නම් මේකේ වයරින් ඩයග්‍රෑම් එක කොහොමද තියෙන්නේ කියලා. ඉතින් පොඩි අයිඩියා එකක් එයි. ඉතින් මම හිතනවා මේ වීඩියෝ ඔයගොල්ලෝ මොනවා හරි ඉගෙන ගත්තා කියලා. ඉස්සරහට අලුත් වීඩියෝ වලින් හමු වෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්.